DL Life SL YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක්. මම ගෙදරදීම කහ කුඩු හදාගත්ත විදිය. මෙතන තියෙන්නේ මම දැනට මාස 6කට විතර කලින් වේලගත්තු කහ. ඉතින් අවශ්‍ය වෙලාවට බෙන්ඩ් කරලා ගන්නවා මම. ඉතින් අපි බලමු කොහොමද කියලා. වේලගත්තු කහ ටික බ්ලෙන්ඩර් කප් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මම මුලින්ම කියන්න ඕන ඔයාගේ අනිවාර්යෙන් ඔයාගේ ගෙදර අවට වත්තේ කහ පැල කිහිපයක් ඉඳ ගන්න අනිවාර්යෙන්. ඒ කහල ගලවලා මඩ හොඳට සෝදලා අර දුඹුරු පාට කොටස් සූර ලයින් කරලා පොඩියට කපලා හරි නැත්නම් ග්‍රේට් කරලා හරි අරගෙන තම්බලා හොඳට අවුව තියෙන දවසක වේල ගන්න. දැන් ඔන්න අපි හලා ගන්නවා. වේල ගන්න ඊට පස්සේ ඔයාලට හොඳට අසුරලා තියන්න පුළුවන් ශීතකරණයේ යට කොටසේ හෝ පිටතින් හෝ හොඳට අසුරලා තියන්න මුකුත් වෙන්නේ නැහැ ඕන වෙලාවට ගන්න පුළුවන්. මේ විදිහට අපි කහ ඉතිරි වෙන කොටසත් නැවත දාලා නැවත බ්ලෙන්ඩ් කරලා හලා ගමු. ඇත්තටම ඔයා නිකරුණේ කඩේට සල්ලි දෙන්න ඕනේ නැහැ. ගෙදරදීම පිස්සුදුවට කහ ටිකක් මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න. මම දැන් අවුරුද්දකට වැඩි මේ විදිහට තමයි ගෙදර කහ කුඩු හදාගන්නේ. ඒ නිසා ඔයත් ඇත්තටම මේ විදිහට කරලා බලන්න. ගොඩක් අය හිතනවා ගොඩක් මහන්සි වෙන්න ඕන කියලා. කහපැල හදාගත්තට පස්සේ අපිට අපි ආපහු කහපැල වලට නඩත්තු කරන්න ඕනේ නැහැ නේ ඇත්තට. පස් ටිකක් දාන්න විතරයි තියෙන්නේ. ඔයාලට පුළුවන් කහලා ගැලෙවුවන් පස්සේ චුට්ටක් මහන්සි වෙලා ඉතින් කහ ටික වේල ගන්නකම් තමයි ටිකක් මහන්සි වෙන්න තියෙන්නේ. මම ඔයාලට කියන්න ඕන මගේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් DL Life SL YouTube channel එක subscribe කරන්න. කමෙන්ට් කරන්න. මට ඔයාගේ කමෙන්ට් එක ගොඩාක් වටිනවා. ඉතින් ඔන්න අපි බ්ලෙන්ඩ් කරගත්ත කහ ටික හරිම පිස්සුදුයි, හරිම සතුටුයි. මහන්සියෙන් ගෙදර කරගන්න දෙයක් නිසා. ඉතින් ওই විදිහට තමයි කහ ටික අන්තිමට තියෙන්නේ.